අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මැලේසියන් එඩියුකේෂන් සිස්ටම්ස් ගැන. ඉතින් අපි ගෙනාව ඔයගොල්ලන්ට කෝසස් දෙකක් ස්පෙෂලයිස්ඩ්. එකක් තමයි කැබින් ක්‍රූ, අනිත් එක තමයි හොටෙල් මැනේජ්මන්ට්. අවුරුදු 18 ඉඳලා අවුරුදු 22 වෙනකන් විතරයි මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේක 2.5 years program එකක්. A levels mandatory. A levels 80ක් තියෙන්න ඕනේ. English ඔයාගේ O levels and A levels දෙකේම අඩුම ගානේ B pass එකක් තියෙන්න ඕනේ. ඔයාලගේ appearance එක. Appearance එක බලනවා ඉන්ටර්විව්ස් වලදී. අනිත් දේ තමයි IATA එක. IATA IATA license එකත් ඒකට අවශ්‍ය කෝස් එකත් ඒ ටිකටත් ඔයාට සපෝට් එක ගන්න පුළුවන් කොලෙජ් එකෙන්. ඊළඟ එක තමයි හොටෙල් මැනේජ්මන්ට් යන අයට. මේක ඉන්ටර්න්ෂිප් එකක්. ඒකේ ඔයාලට ගන්න පුළුවන් 2.5 years ම ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් and theory mixed up එකක් යන්නේ. හැම ට්‍රේඩ් එකක්ම ඉගෙන ගන්න ඕන. හොටෙල් එකේ තියෙන කිචන් එකේ ඉඳලා ෆ්‍රන්ට් ඔෆිස් ඔය ඔක්කොම සියලුම ට්‍රේඩ්ස් වල ඔයගොල්ලන්ට මේ අවුරුදු දෙකමාර ඇතුළත ට්‍රේනින් ගන්න පුළුවන්. Accommodations, food ඒ ඔක්කොම ප්‍රොවයිඩ් කරනවා හොටෙල් එකෙන්. 1500 ringgits වැලියු එකක් ඔයගොල්ලන්ට මාසෙකට සැලරි එකක් විදියට ඉෂුව කරනවා. මේක සාමාන්‍ය ලංකා සල්ලි වලින් 1.20ක් විතර ඔයගොල්ලන්ට මාසෙකට සල්ලි හම්බ වෙනවා. කන්ට්‍රීස් මාරු වෙන්නත් පුළුවන්. ඔයා මේ කෝස් එක ඉවර වුණාන් පස්සේ ඔයගොල්ලන්ට වෙන රටවල් වලට යන්නත් පුළුවන්. අවුරුදු 18 ඉඳලා 22 වෙනකන් මේ අතරතුර රේන්ජ් එකේ නම් ඉන්නේ. මේකට ඇප්ලයි කරන්න පුළුවන්. මේකට එක්ස්පීරියන්ස් ලොකුවට අවශ්‍ය නෑ. නමුත් ඉංග්‍රීසි ඕනේ. ඉංග්‍රීසි ඕනේ. අනිත් එක තමයි O levels අනිවාර්යෙන් පාස් වෙලා තියෙන ඕන සියලුම සබ්ජෙක්ට්ස් 60ක්වත්. So come to Maximus Education. අපි ඉන්නේ කොළඹ 4. ඇවිල්ලා කතා කරන්න අපේ කවුන්සලර්ස්ලාත් එක්ක. එතකොට ඔයාලා හරියට ගයිඩ් කරයි..